හායි යාළුවනේ. සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අද ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Monster Pet YouTube channel එකත් සමගයි. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ලව් බර්ඩ් හෙවත් බජිරිගාඩ්ලා මුල සිට ඇති කරන ආකාරයයි. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ අපි මේ කුරුල්ලන් ලව් බර්ඩ් නමින් හැඳින්වුවත් මොවුන්ගේ හරි නම බජිරිගාඩ්. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම කතා කරමු මොවුන්ට සාධන කූඩුව ගැන. මොවුන්ට සාධන කූඩුව ගැන කතා කරොත් දිගාඩි 5යි පළලාඩි 3යි කූඩුවකට ලව් බර්ඩ්ස් ජෝඩු 10ක් 15ක් පමණ ප්‍රමාණයක් දැමිය හැක. ඒ වගේම මොවුන්ගේ කූඩුව සෑදීමට ගන්නා දැල පොඩි කොටු සහිත දැලක් විය යුතුයි. මේ කූඩුවේ තියෙන දැල හේර ප්‍රමාණවත්. මොකද කිව්වොත් අපි විශාල කොටු තියෙන දැලක් මේ කූඩුව සාදා ගැනීමට යොදාගත්තොත් ඒ ඇතුලින් සර්පයන් කූඩුව ඇතුළට ගමන් ගොස් අපේ කුරුල්ලන්ට හා බිත්තර වලට හානි කරනවා. හරි යාළුවනේ අපි දැන් කතා කරමු කූඩුව ඇතුළේ තිබිය යුතු දේවල් ගැන. දැලි පොත්තක්, විකිලි බෙදිච්ච අත්තක්, බ්‍රීඩින් පෙට්ටියක් හා කණ්ණාඩියක්. අපි බ්‍රීඩින් පෙට්ටියක් තියනකොට ලව් බර්ඩ් ජෝඩුවකට එක පෙට්ටිය බැගින් කූඩුවට තියන්න ඕනේ. ඒ වගේම ලව් බර්ඩ්ස් ජෝඩුවකට වඩා වැඩි ප්‍රමාණයක් අපේ කූඩුවට එකතු කරනවා නම් කණ්ණාඩියක් අවශ්‍ය වන්නේම නැහැ. ඔයාලට පේනවා ඇති මම තව දෙයක් මේකට එකතු කරලා තියෙනවා. මෙන්න මේ වගේ ගඩොල් කැටයක්. ගඩොල් කැටයක් එකතු කරන එකත් ගොඩක් හොඳයි කූඩුවකට. මොකද යාළුවා හොට දික් වෙන එකට ඒක ගොඩක් උපකාරී වෙනවා. හරි යාළුවනේ. තව මම මේකේ වතුර භාජනයක් එකතු කරලා තියෙනවා. ඒ වගේම මම එයාලට කැම දාන්න ට්‍රේ එකක් එකතු කරලා තියෙනවා. ওই දේවල් ටික තමයි මම මේ කූඩුවේ මෙයාලට එකතු කරලා තියෙන්නේ. හරි එහෙනම් යාළුවනේ. ওই ටික තමයි කූඩුව ඇතුලේ තිබිය යුතු දේවල් ගැන අපිට කතා කරන්න තියෙන්නේ. අපි දැන් බලමු මෙයාලට දෙන ආහාර ගැන. මෙයාලට දෙන ආහාර වශයෙන් අපිට සම්භවී, බජිරි ප්‍රධාන වශයෙන් දිය හැක. ඊට අමතරව මෙයාලට පලා වර්ග, ධාන්‍ය වර්ග දිය හැක. ඒ වගේම තඹපු බිත්තරද දිය හැක. ලව් බර්ඩ්ලට කෑම දෙනකොට හැමදාම එකම කෑම දීම නොකළ යුතු ක්‍රියාවකි. මොකද හැමදාම එකම කෑමට එයාලා ප්‍රිය කරන්නේ නැහැ. එහෙම කරොත් එයාලගේ කුරුල්ලු පැටවුන් දැමීම අභිජනන ක්‍රියාවලිත් අඩපණ වීමටත් ඉඩ තියෙනවා. මෙයාලට දිය හැකි පලා වර්ග ගත්තොත් කංකුම්, මුකුණු වැන්න ප්‍රධාන වශයෙන් දිය හැක. සමහරු මොවුන්ට මිංචිකොළ දෙනවා. මිංචිකොළ විශාල වශයෙන් දීම මෙයාලගේ අභිජනන ක්‍රියාවලියට අහිතකර තත්ත්වයක් බලපානවා. මොකද මිංචිකොළ විශාල වශයෙන් ගත්තොත් අභිජනන ක්‍රියාවලිය නතර වෙනවා. එම හේතුව නිසා මිංචිකොළ වැඩි වශයෙන් මෙයාලට දීම නොකළ යුතු දෙයකි. ගොටුකොළ වැනි, මුකුණු වැන්න, කංකුම් වැනි දේවල් මෙයාලට හැකි පමණෙන් දෙන්න. හැබැයි වැසි කාලේ නම් කංකුම් දෙන්න එපා. මොකද මෙයාලට බඩ යෑමේ රෝගයකට ලක් වෙනවා. වීඩියෝ එක ගොඩක් දිග්ගැස්සෙන නිසා මම මෙයාලට දිය හැකි කෑම ගැන මම ඔයාලට වෙනම වීඩියෝ එකක් කරන්නම්. හරි යාළුවනේ මෙච්චරයි මේ වීඩියෝ එකෙන් අපිට කතා කරන්න තියෙන්නේ. මේ වීඩියෝ එකේ ඔයාලට අපහැදිලි තැනක් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් පහළ තියෙන බෙල් අයිකන් එක ඕල් කරලා අපේ channel එක subscribe කරන්න. වීඩියෝ එක සමග එකතු වෙලා හිටිය යාළුවෝ සියලු දෙනාටම ස්තුතියි.